Hi, good morning. යාපනයේ පළවෙනි දවස. ලංකාවේ උතුරු කෙරවර. මගේ යාපනයේ සංචාරේ උදෙම අපි පිටත් වුණා යාපනයේ යන ඕනිම කෙනෙක් ළඟා වෙන හරිම සුන්දර තැනකට. මේ සංස්කෘතිය හරි ලස්සනයි. මම දැක්ක දෙයක් යාපනයේ හැමෝම වගේ තමන්ගේ ආගම ධර්මයත් එක්ක ජීවත් වෙනවා. ඉතින් අපි හිතුවා උදේම නල්ලූර් කෝවිලට ගිහිල්ලා ඒ වන්දනාව සිද්ධ වෙන විදිහ ඒ චාරිත්‍ර වාරිත්‍ර බලලා එන්න. මේ තියෙන්නේ නල්ලූර් කෝවිල. මේ සංස්කෘතියෙන් පස්සේ අපි අපේ ගමන මෙතරින් ඉස්සරහට අරන් යනවා. මේ ඉන්නේ දෙවන සංගිලි කියන රජතුමා. හරියටම කිව්වොත් යාල්පානම් කියන රාජ්‍යයේ අන්තිම රජතුමා තමයි මේ ඉන්නේ. යාල්පානම් කිව්වට පස්සේ අපිට මැවෙන රූපේ බලන්න ඕනි නිසාම ගම්මානකට පොඩ්ඩක් යන්න හිතුණා. හරිම අමුතු හරිම වෙනස් සංස්කෘතියක් ගමක දකින්න පුළුවන්. ඔයාලා දවසක ගියොත් අනිවාර්යෙන්ම පුංචි ගමකට ගිහිල්ලා බලන්න. මේ යාපනයේ ආවට පස්සේ මේ නියම තැනකට ආවා. මේ තියෙන්නේ මේ සම්පකාර සමිතියෙන් කරන තල්රා හදන තැන. ඉතින් මුළු ගමේම කට්ටිය ඇවිල්ලා තල්රා බොන ගමන් තමයි ඉන්නේ. අපේ කට්ටියත් ඉතින් ආවා මේ තල්රා බොන්න. කට්ටිය තල්රා බොනවා. මම ඉතින් වටේ තියෙන වීඩියෝ ටිකක් කරනවා. රත්නපුර පැත්තේ දකින්න හම්බෙන්නේ නැති දෙයක්. ඉතින් මේකේ කියන්නේ රාත බෑරුමක් විදියට කෙලින්ම කරගෙන යන්න පුළුවන්. හරි ලස්සන සංස්කෘතියක් ඒක. හිතා ගන්න බෑ. අපේ කට්ටිය try කරලා බලන ගමන් ඉතින් හම්බෙන්නේ නැති සංස්කෘතියක්. කොහොමද රහයිද? වරදක් නැහැ. ඒක වයිලා වගේ ඊට බෙන්රා මිනිස්සුන්ගේ ජීවිත හරිම පුදුමාකාරයි. රටේ එක කොනක ඉන්න අපි තවත් කොනකට ඇවිල්ලා බලනකොට රටේ මිනිස්සුන්ගේ තියෙන විවිධ සංස්කෘතීන් බලන්න පුළුවන්. වට ඈතින් පේන වැලි කඳු තියෙන සුනාමියත් එක්ක එකතු වෙච්ච ඒවලු. ඉතින් දීවර ගම්මාන ඒ ගම්මානවල මිනිස්සු ඔවුන් ඉන්න නිදහස ඔවුන් ඉන්න දුෂ්කරතා මේ හැම දෙයක්ම තමයි සංචාරය කියන්නේ. එන්න යාපනයේ විඳින්න.
යාපනයේ ඉන්න හැමෝම අනිවාර්යෙන් එන තැනක් තමයි මේ. රියෝ අයිස්ක්‍රීම් පේනවා ඉතින්. ගිහිල්ලා බලමු ඉතින් කොහොමද අයිස්ක්‍රීම් කන්න තියෙන්නේ කියලා. வசீகராக என் நெஞ்சினிக்க உன் பொன்மடியில் தூங்கினால் போதும் அதே கணம் என் கண்ணுறங்கா உன் ஜன்மங்களின் ஏக்கங்கள் தீரும் நான் நேசிப்பதும் சுவாசிப்பதும் உந்தயவால் நானே எங்குகிறேன் எங்குகிறேன் உன் பொன்மடியில் தூங்கினால் போதும் அதே கணம் என் கண்ணுறங்கா உன் ஜன்மங்களின் ஏக்கங்கள் தீரும். මේ දෙවැනි දවස අපි අද ගමන වෙන්නේ උදේ කෑමෙන් පස්සේ කයිට්ස් වලට ගිහිල්ලා එතනින් පුන්කොඩිතිව් දූපතට ගිහිල්ලා ඊට පස්සේ එතනින් අපි ජැටියෙන් බෝට් එකක් අරගෙන නයිනිතිව් වලට යන්න. නයිනිතිව් කියන්නේ ඔයයි මමයි දන්න ලංකාවේ සුප්‍රසිද්ධ නාගදීපේ පන්සල තියෙන තැන. ඒ විතරක් නෙවෙයි. නයිනිතිව් කියන්නේ නාගපූෂානේ අම්මන් කෝවිල තියෙන තැන. ඉතින් මේක බලන්න, මේ සුන්දරත්වයේ විඳින්න, මේ සංස්කෘතිය දැක ගන්න තමයි මේ අපේ චාරිකාව. ඉතින් දැන් කුරිකාඩුවන් ජැටියට ඇවිල්ලා මෙතනින් ඉස්සරහට මේ ගමන අපි යනවා. විඳින්න. නාගදීපට යන්න තියෙන්නේ පොඩි පෙරිවල, එහෙම නැත්නම් පොඩි නැව් වගේ තියෙනවා. ඒව තමයි යන්න තියෙන්නේ. මේ එකක් අස්සට යන්න හදන්නේ. මේ අයියා තමයි මේක කරේ අරගෙන යන්නේ මේ ඉන්නේ. මෙයා. තියෙන්නේ එක අස්ස. Itu tuh drive hati nih. Oh, මේක ඩ්‍රයිවිං සිස්ටම්. මේක හොඳයිද? නියමයි. ආයතන මේ අරක ඇස්ට්‍රේටර් මේ තියෙන යට තට්ටු. යට තට්ටු තියෙන පොඩියට සීට් හදලා වාඩි වෙන්න පුළුවන්. මේ තියෙන්නේ මේක තමයි එන්ජින් එක. මේල හැම වෙලේම ආගමික පසුමත් එක්කින් கரெக்டாக 3 வருஷம் 13 வருஷம் சொல்கிறாங்க. நைனாவே எனக்கு தெரியாது. பஸ் டைமில் தான் போகிறோம். අපි දැන් යන්න හදන්නේ නාගදීප පැත්තට. පෙරිය එක යනවා බෝට් එක. තම දන්නවද? තම දන්නවද? ලිකිරික දන්නවද? තමිල් කොන්ජන් ඕකේ කමෙන්ට්. මේ අයියා කෙනෙකුත් ඉන්නවා. මට එයා පැත්තේ වාඩි වෙලා කට්ටිය පිටිපස්සේ. මේක තමයි. දැන් අපි යන්නේ හරියටම මෙතන පේන තැනට. මෙතන තමයි නාගදීපේ තියෙන්නේ. අර තියෙන නාග කෝවිල. මම
මෙතන සේ නාගදීපේ පිකාරිය මෙතන සේ නාගදීපේ ටෙම්පල් එක. ටෙම්පල්. හරිද? ආ. ඊට පස්සේ මේ ඩෙල්ෆ් යනවා නම් අන්න අතන තමයි ඩෙල්ෆ් තියෙන අර පැත්තේ. නාගදීපේ පිටිපස්සේ. ඔව්. කාටද පුළුවන් නම් එන්න ඩෙල්ෆ් යන ටයිම් එකට ඔන්න හෙට යන්න ඕනේ. හැබැයි මතක තියාගන්න කවුරු හරි ඩෙල්ෆ් යන්න එනවනම් උදේ 8:00මාරටවත් එන්න. එතකොට ඩෙල්ෆ් ගිහිල්ලා නාගදීපේ ගිහිල්ලා එන්න පුළුවන්. ඉතින් ඔහම තමයි වෙන්නේ. අර එන්න තව පෙරිය එකක් යනවා. ආලදීවේ. ආලදීවේ පරිතුරි එළවදීවේ කරනගරේ. හරිද? හරි හරි ශාරික. මම නාගදීපේ පිටිපස්සේ ඉන්දියාවේ. ඉන්දියා. ඔව්. විනාඩි එකක් කිලෝමීටර් ඉන්දියාවේ. සීරියස්ලි? ඔව්. අදලස් ඔක්කොම සිංහල ඔක්කොම මුල් ගිය. හරිද? මම අරබි, හින්දි, මලයාලම්, නේපාලි, බංගලාලි මම ඔක්කොම දන්නවා. क्या? हिंदी ඔක්කොම දන්නවා. और हिंदी मालूम है? हाँ. मालूम है? हाँ. हाँ? तो बात करो. हम लोग की हिंदी बहुत मालूम है. इसका क्या मालूम है? क्या बात करो ना. हिंदी बात करके क्या मुश्किल है? इसका बात करो. हमारा कटावला आदमी है. යාපනයේ සංචාරය මෙතනින් ඉස්සරහට නාගදීපෙ ගිහිල්ලා ඊළඟට එතනින් එහා යාපනයේ ලස්සන තැන් කීපයක්ම බලන්න තියෙනවා. ඉතින් අපි දෙවනි කොටසෙන් හම්බෙමු ඒ ලස්සන විඳින්න. ලෑස්ති වෙලා ඉන්න. මේ තියෙන්නේ යාපනයේ සුන්දරත්වය.